හයි තාලේ ඔන්නේ නම් අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. අපි අද යනවා උච්චිමුනි බීච් එකට සහ අපි දවස් 5ක් මේ ට්‍රිප් එක යනවා ලංකාවේ මුහුදු බඩ සීමාව හරහා ගිහිල්ලා බලමු කොහොමද අපිට එතන බලන්න තියෙන දේවල් මොනවද සහ ඊට අමතරව අපේ ගමනේ තියෙන සොඳුරු තැන් ලස්සන තැන් ඔයාලත් එක්ක බෙදා ගන්න අපි ලෑස්ති වෙනවා. එහෙනම් අපි උච්චිමුනි ගිහිල්ලා බීච් එකේදී හම්බෙමු කොහොමද මේ පැත්ත ලස්සන බලන්නේ කියලා. බීච් එකට කියන්නේ බීච් එක ළඟට දැවන අපි ඇවිල්ලා ඉන්නේ. බීච් එකට අපි යන්න ඕනේ. හැබැයි බීච් එකට අපිට යන්න බෑ සාමාන්‍ය වාහනවල. 4 වාහන වලට විතරයි යන්න පුළුවන්. මොකද වැල්ලේ යන්න ඕනේ වාහනේ. ඒ වගේම දැන් අපි ආපු වාහන හතරක් තියෙනවා. ඒකෙන් අපිට කාර් දෙකක් තියෙනවා. ඒ දෙකේ යන්න බෑ. තියෙන වාහනවලත් හුලං අඩු කරලා අඩු හුලං ප්‍රමාණයක තමයි අපිට බීච් එකේ යන්න වෙන්නේ. අපි යන්න බලාපොරොත්තු වෙන ස්ථානෙට. ඉතින් අපි ගිහිල්ලා බලමු කොහොමද එතන තියෙන ලස්සන සහ අපි නාන්න කියලා හිතාගෙන ඉන්නවා කට්ටියත් එක්කම නාලා කාලා විනෝද වෙලා එන්න තමයි අපි දැන් යන්න හදන්නේ. ඉතින් අපි දැන් ගමන පටන් ගන්න හදන්නේ උච්චිමුනි බීච් එකට යන්න.
ඔන්න කිව්වා වගේම අපි ආව උච්චමුනි බීච් එකට. මේ තියෙන්නේ කල්පිටිය මුහුදු තීරයේ අවසානම කොටස. එතකොට මේ ලංකාව මෙතනින් අවසන් වෙනවා එක සීමාවක්. තාමත් ලස්සනයි. ලස්සන වෙරළ තීරයක් තියෙනවා. ඒ වගේම බෝට්ටු රස්සාව කරන මාළු රස්සාව කරන පිරිස තමයි වැඩිපුරම ඉන්නේ. ඒ වගේම පොඩි පොඩි හොටෙල්ස් පිළිලා තියෙනවා. පල්ලි ඒ සාමයාවට තියෙනවා. ඉතින් සංචාරක වැඩි පිරිසක් ගැවසෙන හැබැයි විදේශී සංචාරකින්ට වඩා දේශීය සංචාරකින් තමයි ගොඩක් ගැවසෙන්නේ. ඉතින් මේ සුන්දරත්වය විඳ ගන්න එන්න කියලා හැමෝටම ආරාධනා කරනවා. ඔකට කැම්පින් කරන්න පුළුවන් ඇවිල්ලා කාලා බීලා විනෝද වෙලා යන්න පුළුවන්. ලස්සනම බීච් එකක් අපේ ලංකාවේ තියෙන. මේ සුන්දරත්වය විඳ ගන්න ලංකාවේ ඉන්න හැමෝටම එන්න කියලා උච්චිමුනි බීච් එකට ආරාධනා කරනවා.